ඔබ නිසි සෞඛ්‍ය සම්පන්න ජීවන රටාවක් අනුගමනය නොකරන්නේ නම් ඒ ඔබේ ඇස් වලින් දැක ගන්න පුළුවන්. ඒ වගේම ඔබේ ඇස් රතු පැහැයක් ගෙන ඇතනම් එයින් අදහස් වෙන්නේ ඔබේ සිරුර අධික උෂ්ණත්වයකින් පෙළෙන බවයි. අන්න ඒ නිසා අද අපි මේ වීඩියෝ එකකින් බලන්න යන්නේ ඔබේ ඇස්වල උෂ්ණාධික බව අඩු කරගත හැකි සත්කාරයක් ගැනයි. එන්න අපි දැන් මේ සත්කාරය මොනවද කියලා බලමු. අවශ්‍ය ද්‍රව්‍ය: පිපිඤ්ඤ යුෂ හැන්දක්, ආර්තාපල් යුෂ හැන්දක්, රෝස් වෝටර් හැන්දක් සහ පිරිසිදු පුළුන් කැබැල්ලක්. සාදා ගන්නා ආකාරය: ඉස්සෙල්ලම පිපිඤ්ඤ යුෂ හැන්දක් සහ ආර්තාපල් යුෂ හැන්දක් සමාන ප්‍රමාණයකට අරගෙන ඒවා මිශ්‍ර කරගන්න. පසුව එම මිශ්‍රණයටම රෝස් වෝටර් හැන්දකුත් එකතු කරගන්න. දැන් මෙම යුෂවලට පිරිසිදු පුළුන් කැබැල්ලක් පොඟවා එම පොඟවාගත් පුළුන් කැබැල්ලගෙන ඔබ රාත්‍රී නිින්දට යාමට පෙර විනාඩි 20ක් ඔබේ ඇස් මත තබා ගන්න. පසුව එම විනාඩි 20 අවසන් වූ පසු ඔබේ මුහුණ පිරිසිදු ජලයෙන් සෝදා හරින්න. ඔන්න අද අපි කිව්ව මෙන්න මේ සත්කාරය ඔබ දිනපතා කිරීම මගින් ඔබේ ඇස්වල උණුසුම පහව ගොස් ඔබේ ඇස්වලට සිසිල් බවක් සහ නැවුම් දීප්තියක් ලබා ගන්න පුළුවන්. ඉතින් අද අපි ගෙනාපු මේ වීඩියෝ එක ඔයාලට හුඟක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා අපි හිතනවා. මේ වගේ තවත් අලුත් වීඩියෝස් නරඹන්න අදම අපේ channel එක subscribe කරගන්න.